කොහොමද යාළුවනේ ඔන්න අදත් ආවා අලුත් වීඩියෝ එකක් අරගෙන. අද මම මේ කියලා දෙන්න යන්නේ මම කලින් වීඩියෝ එකේදී ඔයගලන්ට කියලා දුන්නා කොහොමද VPN app එකක් use කරලා ඕන තරම් WhatsApp plan එකක් දාගෙන කොහොමද ඕන තරම් ඇති තරම් ඉන්ටර්නෙට් use කරන්න කියලා. හැබැයි මම දැන් අද කියලා දෙන්න යන ක්‍රමය තමයි මේ app එක භාවිතා කරලා කොහොමද අපි මේ ක්‍රමය PC එකට හෝ lap එකට හදාගන්න කියලා. ඉතින් මේකට ඔයගලන්ට පුංචි app එකක් දාගන්න ඕනේ. ඒ වගේම පුංචි software එකක් දාගන්න ඕනේ. එච්චරයි තියෙන්නේ. අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේක කරන්න කියලා. ඉතින් යාළුවනේ ඔයගලන්ට මම software එක download කරන link එක ඒ වගේම app එක download කරන link එක description box එකේ දාලා තියෙනවා. එතකොට ඔයගලන්ට පුළුවන් ඒක එතනින් download කරගන්න. ඊට පස්සේ දැන් මම download කරගෙන ඉන්නේ. දැන් මම යනවා download වලට. දැන් මෙතන තියෙනවා මේ වගේ pda.net.zip ෆයිල් එකක් ඇවිල්ලා තියෙනවා. එතකොට මේක ඔයගොල්ලෝ extract කරන්න ඕනේ. මම මේක desktop එකට අරගෙන extract කරනවා. ඊට පස්සේ මේ extract කරගන්න ඕනේ මේ විදිහට. හරි. extract කරන්න යාළුවනේ වෙලාවක් යන්නේ නැහැ. ඊට පස්සේ pdnet මේ ෆයිල් එක අපි ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ software එක තියෙනවා. මේ software එක ඔයගොල්ලෝ install කරන්න ඕනේ. මම දැන් software එක මේ විදිහට install කරගන්නවා. සාමාන්‍ය software එකක් install කරන විදිහටමයි මේක install කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඕකේ කරන්න. හරි. ඊට පස්සේ ආරණ මේ වගේ ඔයගලන්ට පොඩි මැසේජ් එකක් එවි. මේ මැසේජ් එක වැඩි ගණන් ගන්න එපා. මේක තමයි ආරණ දැන් අපි ෆෝන් එක PC එකට ඒ කියන්නේ USB එකක් අරහා අපි PC එකට ප්ලග් කරගෙන නැති නිසා තමයි ඔයගලන්ට මේ මැසේජ් එක එන්නේ. එතකොට ඔයගොල්ලෝ දැන් PC එකට ඔයගලන්ගේ data cable එක ප්ලග් කරගත්තොත් ඔයගලන්ට මේ මැසේජ් එක එන්නේ නැහැ. මේක ඉන්ස්ටෝල් කරනකොට ප්ලග් කරලා තියාගත්තොත් ටිකට මේ මැසේජ් එක එන්නේ නැහැ. ඉන්ස්ටෝල් කරලා ඉවර වෙනකන් ඒක අවුලක් නැහැ. එම නැතත් අවුලක් නැහැ. එතකොට ඔයගලන්ට තියෙන මෙතන skip USB කියන එක දෙන්න ඔයගොල්ලන්ගේ USB එක PC එකට ප්ලග් කරලා. මම එහෙනම් PC එකට ප්ලග් කරගෙන වීඩියෝ එකෙන් එන්නම්. හරි යාළුවනේ. ඉතින් ඊට පස්සේ මේ මැසේජ් එක ඔටෝමැටිකලි කට් වුණා. ඔයගලන්ට එක පේනවා. ඊට පස්සේ setting up network drive එකක් install වෙනවා. ඊට පස්සේ අපේ ෆෝන් එකේ වර්ග මෙතනට වැටේවි. මම දැන් මෙතනදි close කරගන්නම් ඒක. ඊට පස්සේ install වෙලා ඉවර වුණා. දැන් මම මේක කට් කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ ඔයගලන්ට පේනවා මේ වගේ පොඩි මැසේජ් එකක් ආවා. මෙතන තියෙන install success please read the instruction below to start. ඒ කියන්නේ මේ app එක start කරන්න කියලා ඒගොල්ලෝ කියන්නේ. මෙතනදී ඔයගොල්ලෝ දාන්න ඕනේ USB mode කියන එකට. මෙතන අපිට Wi-Fi Bluetooth ඒකට අවස්ථාවක් නැහැ අපිට කොහෙත්ම. ඒක නිසා අපි දාන්න ඕනේ USB mode කියන එකට. ඒක auto select වෙලා තියෙන නිසා මම finish කියන එක ලබා දෙනවා. ඊට පස්සේ මේ විදිහට connect in your phone කියලා වැටේ. ඊට පස්සේ මේක connect වෙන්නේ නැහැ. ඊට පස්සේ අපි ගන්න ඕනේ phone එකට app එක. ඉතින් මම දැන් වීඩියෝ එකෙන් ඉන්නම් phone එකේ කොහොමද කරන්න කියලා අරගෙන. ඔන්න යාළුවනේ මම phone එකට ආවා. දැන් මෙතනින් යාළුවනේ ඔයගොල්ලෝ මේ pdnet app එක download කරගත්තට පස්සේ ඔයගොල්ලෝ ඒ download කරපු තැනට යන්න ඕනේ. දැන් මම download කරලා තියෙන තැනට යනවා. හරි.
ඊට පස්සේ මෙතන ඔයගලන්ට පේනවා VPN කියලා ඇප් එක තියෙනවා. මේක ඔයගොල්ලෝ ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඊට පස්සේ ඕපන් කරගන්න. ඉතින් යාළුවනේ මෙතන ඔයගොල්ලෝ USB 30ට කියන එක ටික එක දැම්මට පස්සේ ඔයගලන්ට පොඩි මැසේජ් එකක් එනවා. ඔයගොල්ලන්ගේ developer option එක activate කරන්න කියලා. ඉතින් අපි දැන් බලමු developer option එක කොහොමද activate කරන්න කියලා. මුලින්ම ඔයගොල්ලෝ යනුනේ ෆෝන් එකේ setting වලට. ඊට පස්සේ එම drag and drop කරලා about phone වලට යන්න ඕනේ. ඊට පස්සේ software information යන්න ඕනේ. ඊට පස්සේ මේ මෙතන තියෙනවා build number කියලා. ඉතින් මේක ඔයගොල්ලෝ 7 පාරක් ක්ලික් කරන්න ඕනේ. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට developer option add වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ ඒක උඩ ක්ලික් කරන්න. ඉතින් ඒක ටච් කරාට පස්සේ ඔයගොල්ලෝ ටිකක් මෙහෙන් පල්ලෙහාට යනකොට මෙතන තියෙනවා USB debugging කියලා. ඉතින් මේක ඔයගොල්ලෝ ටික එක දාගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ USB 30 කියන එකට ටික එක දාගන්න ඕනේ. හරි. ඊට පස්සේ යාළුවනේ ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ මෙතන තියෙනවා ඔයගොල්ලෝ PC එකට data cable එක plug කරා නම් ඔයගොල්ලන්ට මෙතන වැටෙනවා USB file transfer කියලා. ඉතින් මේක ඔයගොල්ලෝ data connect කරගන්න ඕනේ. මේ විදිහට USB 30ට link කියන එක ටික එක දාලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මම අර කිව්ව app එක මේ anony.com කියන app එකත් ඔයගොල්ලෝ connect කරගන්න ඕනේ. ඊට පස්සේ ඕගලන්ට පුළුවන් PC එකේ VPN කියන app එක කනෙක්ට් කරගන්න. ඊට පස්සේ ඕගලන්ට පුළුවන් ඉන්ටර්නෙට් යන්න. ඉතින් මම හිතනවා අද කියලා දුන්න ක්‍රමය ඕගලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් තවත් වීඩියෝ සමගින් හමු වෙමු. ඔබට සුබ දවසක්.